බං කියලා පිළිගන්නවා ඩොයිටෙල් එකේඩමි YouTube channel එකට තුලා ඉන්න යාළුවෝ හැමෝම අදත් ඔයගලන්ට ගෙනාවා ඉන්ටරෙස්ටිං Emoney වීඩියෝ එකක්. ඉතින් මම මේ ඇප්ලිකේෂන් එකේ link එක දාලා තියෙනවා description එකේ. ඔයාලට Play Store එකකින් download කරගන්න පුළුවන්. ඉතින් මේ ඇප්ලිකේෂන් එක download කරගෙන අපි බලමු කොහොමද වැඩ කරගෙන යන්නේ කියලා. හරි යාළුවනේ ඉතින් ඇප්ලිකේෂන් එක download කරාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට මුලින්ම ඇප්ලිකේෂන් එකට log වෙනකොට පොඩ්ඩක් වෙනස් වෙයි. ඒ කියන්නේ පොඩි permission වගේ දේවල් ඉල්ලා. ඉතින් ඒවා දීලා මේකට log වෙන්න. ඉතින් මේකේ main task එක වෙන්නේ capture කරන එක. ඒ කියන්නේ ඔයාට දෙනවා එක්කෝ ඉලක්කමක් නැත්නම් වචනයක්. ඔයා ඒ වචනේ බලාගෙන type කරලා මේකට send කරන්න ඕනේ. වැඩිම වෙලාවක් ඇතුළත වැඩිම ප්‍රමාණයක් ටයිප් කරගන්න පුළුවන් නම් ඔයාට මේකේ හොඳ වෙනින් එකකට යන්න පුළුවන්. ඉතින් අපි බලමු මේකේ ගොඩක් ටාස්ක් තියෙනවා. මේ capture slowing කියන ටාස්ක් එකට අපි ගිහිල්ලා බලමු කොහොමද මේක කරන්න කියලා. ඉතින් මේක select කරපු ගමන්ම මෙන්න මේ වගේ නිකන් battle game එකක් වගේ තමයි. ඒ කියන්නේ ඔයත් එක්ක තව එක්කෙනෙක් සෙල්ලම් කරනවා. දෙන්නකින් වැඩිම ලකුණු ප්‍රමාණය ගන්න කෙනාට මේකේ වැඩි points ගාණක් හිමි වෙනවා. ඉතින් මෙතන දැන් මට මේ ගේම් එක ප්ලේ කරනකොට ඉරන්න පුළුවන් ඒරි කියන එක නම් අමාරුයි. මොකද වීඩියෝ එක කරන ගමන් මේ ගේම් එක ප්ලේ කරන්නේ. ඒක නිසා පොඩ්ඩක් දිනි ජයග්‍රහණය කරාවිද කියන එක ප්‍රශ්නයක්. ඉතින් මම කොයිකටත් ප්ලේ කරලා පෙන්නන්නම්. මෙන්න මෙතන යට තියෙනවා බටන් එක. වාට එක සිලෙක්ට් කරලා යන්න පුළුවන්. දැන් අපිත් එක්ක සෙල්ලම් කරන්න කෙනෙක් මේකේ ඔටෝමැටික්ලිම සිලෙක්ට් වෙනවා. එයත් එක තමයි අපි මේක ප්ලේ කරන්න ඕනේ. රයිට් යනකොට මෙන්න මේ වගේ බාර් එකක් තමයි පෙන්නන්නේ. ඔයාලට මෙන්න මේකේ උඩ තියෙනවා 4981 කියලා එකක්. ඔයා අන්න එක මේ වගේ ටයිප් කරගෙන යනකොට මෙතන කවුන්ට් වෙනවා තප්පර ගාණක්. ඒ තප්පර ගාණ තුලට වැඩියෙන්ම ලකුණු ගන්න කෙනා තමයි මේකේ දිනන්නේ. ඉතින් මේකෙන් දැන් මට දිනලා පෙන්නන්න නම් බෑ. ඒකට මම මේක ටයිප් කරන විදිය පෙන්නන්නම්. මෙතන තියෙනවා ඉලක්කම් විතරයි මේකේ මම හිතන්නේ දෙන්නේ. ඉලක්කම් දාපු පොඩි ඉමේජ් එකක්. ඔයා ඉමේජ් එකේ තියෙන එක බලාගෙන ටයිප් කරන්න ඕනේ. මෙන්න මේ විදියට ටයිප් කරලා මෙන්න මේ send බටන් එක දෙන්න ඕනේ. මේ වගේ වැඩිම වාර ගානක ඇතුළත ටයිප් කරන කෙනා තමයි මේකේ වැඩිම පොයින්ට් ගානක් හිමි කරගන්නේ. ඉතින් මම දැනට මේක ස්කිප් කරන්නම්. ඉතින් සාමාන්‍යයෙන් පොයින්ට් 20ක් වගේ ගානක් තමයි හම්බෙන්නේ. ඒ කියන්නේ මීට වඩා වැඩි වෙන්නත් පුළුවන්. මට නම් කලින් මම කරා මේක ටෙස්ට් කරන්න පොයින්ට් 20ක් වගේ ගානක් හම්බුණා එක මිෂන් එකකට. ඉතින් දැන් මෙයා කවුද දිනුවේ කියලා ගියේ. දැන් මට ස්කෝර් 2යි අරන් තියෙන්නේ. අරයා ලකුණු 19ක් අරන් තියෙනවා. ඉතින් එයාට තමයි පොයින්ට් ගාන හිමි වෙලා තියෙන්නේ. රයිට් යාළුවනේ දැන් එන්නේ විදිහට තමයි ඔයා කැප්චර් කරලා මේකේ earn කරගන්නේ. ඒ වගේම තවත් කැටගරිස් ගොඩක් තියෙනවා. මේකේ තියෙනවා play time කියලා. මම ඒකට ගිහලා පෙන්නන්නම්. මෙන්න මේකට ගියොත් එහෙම ඔයාට මෙන්න මේ වගේ සර්වර් එකක් ඕපන් වෙනවා. මෙන්න මේ Alibaba කියන ඇප්ලිකේෂන් එක ඔයා ඩවුන්ලෝඩ් කරත් ඔයාට points 75ක් වගේ ප්‍රමාණයක් ඉඳලා points 4797 දක්වා වැඩි කරගන්න පුළුවන් කියලා කියනවා. ඉතින් ඒකත් කරන්න පුළුවන්. ඒක නම් එච්චර ඉතින් සාර්ථක එකක් නෙමෙයි. තව පල්ලෙහාට යනකොට මේකේ play games වගේ දේවල් තියෙනවා. කියන්නේ online game play කරලා ඔයාලට පුළුවන්. ඒකට මේකේ වැඩිම සාර්ථක වෙන්න පුළුවන්. ඒක තමයි සාර්ථක කියන්නේ ෂුවර් කරන්න පුළුවන් එක තමයි මේ capture slowing කියලා කියන්නේ. ඒකෙන් ඔයාලට තියෙන්නේ ඔයාලට හැම වෙලේ ඉලක්කම් වගේ දේවල් type කරන්න. ඒක type කරලා points එකතු කරන්න. ඉතින් දැන් අපි බලමු මේකේ withdrawal ගන්න කොහොමද කියලා. withdrawal ගන්න ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන redeem කියලා බටන් එකක් තියෙනවා. ඒක select කරන්න. ඒක select කරාට පස්සේ ඔයාලට මේකේ දීලා තියෙනවා 3 days වගේ යනවා කියලා මේකේ process එකට. මුලින්ම ඔයාලට PayPal account එකක් තියෙන්න ඕනේ. PayPal account එකේ email address එක මෙතෙන් දෙන්න ඕනේ. ඉතින් මේකේ withdrawal limit එක තමයි $2 ගන්නම්. ඔයා coins 20000ක් හොයන්න ඕනේ. ඒ කියන්නේ මට දැන් මේ application එකට එනකොට coins 1000ක් හම්බුණා. ඉතින් coins 20000 කියන්නේ 1000 ගානේ ගත්තොත් එහෙම පොඩි ප්‍රමාණයක්. ඉතින් ඔයාට මේ $2 හොයා ගන්න පුළුවන්. ඉතින් මෙතෙන්ට email එක දීලා ඔයාට මෙන්න මෙතන සම්මිට් කරන්න පුළුවන්. දවස් 3ක් විතර යනවා කියනවා මේකේ process එකට. ඉතින් ඔයාට දවස් 3කින් මේකේ withdrawal එක ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ තවත් මේ වගේ Emoney වීඩියෝ එකකින් හමු වෙන්නම්. ඉතින් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. comment එකක් දාගෙන යන්න, like එකක් දාගෙන යන්න. දන්නේ නැති කට්ටියට මේක share කරන්න. ඉතින් අලුත් වීඩියෝ එකක් හම්බෙන්න ගිහින් එන්න.